ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා ඔයාලට තවත් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එක ටිකක් අමාරුයි. ඒ නිසා මේ වීඩියෝ එක හොඳට බලන්න. හොඳට බලලා මේක කොහොමද කරන්න කියලා හොඳට අයිඩියා එක ගන්න. ඊට පස්සේ හොඳට ඩිමෝ එකේ ප්‍රැක්ටිස් කරලා රියල් එකට මේ ස්ට්‍රැටජි එක ඇප්ලයි කරනවා නම් ඇප්ලයි කරන්න. මොකද මේකට ප්‍රැක්ටිස් එක තියෙන්න ඕන. මේක ටිකක් එකපාරට කරන්න අමාරු ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේක අපි රයිස් ඇන්ඩ් ෆෝල් ට්‍රේඩින් ස්ට්‍රැටජියක් විදිහට තමයි කරන්නේ. ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා දැම්ම ගිහිල්ලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේමයි බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝස් එතකොට ඔයාට මිස් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි පළවෙනි පාර නම් ඔයා බයිනරි කැම්පස් එකේ වීඩියෝ එකක් බලන්නේ. අපේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න. මේ වීඩියෝ එක බලලා ඉවරනාට පස්සේ ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ ෂෙයා කරන්න, බයිනරි කැම්පස් එක ෂෙයා කරන්න. ඔයා වගේම එයාලත් මේ වීඩියෝස් බලලා දෙයක් ඉගෙන ගන්න. ඒ නිසා මේ වීඩියෝ ෂෙයා කරන්න. වීඩියෝස් හොඳයි නම් ඒකත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. හරි. අපි එහෙනම් යන් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. ඉතින් මම කලින් කිව්වා වගේ අද අපි කරන්නේ රයිස් ෆෝල් කියන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ආපහු මතක් කරන වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. මොකද මේකේ තියෙන දේවල් වලට මිස් වුණොත් හදිසියට බලලා මේක වාට හරියට වැඩේ කරගන්න හම්බ වෙන්නේ නැහැ. හරි. මුලින්ම අපි අපේ ට්‍රේඩ් එකේ සෙටප් එක හදාගෙන ඉවර වෙලා මේක කරන්නේ කොහොමද කියන දේවල් ටික කතා කරමු. මුලින්ම අපි අපේ මාකට් එක සිලෙක්ට් කරගන්න ඕන කැමති වොලටිලිටි මාකට් එකක්. හරි. මෙතනදී අපිට වොලටිලිටි මාකට් අපි දන්නවා 1S මාකට් නෙවෙයි වොලටිලිටි 10 25 50 75 100 මෙන්න මේ මාකට් පහෙන් කැමති මාකට් එකක් වාට මෙතනදී සිලෙක්ට් කරගන්න පුළුවන්. මම මෙතනදී වොලටිලිටි 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කරගන්නවා. හරි. ට්‍රේඩින් මෙතඩ් එක රයිස් ෆෝල් කියන එක තමයි මම සිලෙක්ට් කරගන්නේ. මේකදී අපි ඩියුරේෂන් එක දාගන්නේ 5 ටික්. ඔයා මෙතන ක්ලික් කරලා ටික් වලට මාරු කරලා ඩියුරේෂන් එක 5 ටික් විදියට හදාගන්න. ඊළඟට ස්ටේක් එක ඔයාලා දන්නවා මම හැමදාම කියන දෙයක් තමයි ස්ටේක් එක දාද්දි ගොඩක් පරිස්සමෙන් දාන්න ඕන. මොකද ස්ටේක් එක මත තමයි ඔයා කොච්චර ලොස් වෙනවද කොච්චර ප්‍රොෆිට් කරනවද කියන එක තීරණය වෙන්නේ. ඒ නිසා ස්ටේක් එක දාද්දි හරි කල්පනාවෙන් දාගන්න. මම මෙතනදී ස්ටේක් එක දාගන්නවා 3.720ක් කියලා. හරි. 3.720ක් කියලා තමයි මම මෙතන ස්ටේක් එක දාගන්නේ. ඒකට හේතුව අපේ මැනේජ්මන්ට් එකේ විදිහට තමයි මම මෙතන ස්ටේක් එක දාගත්තේ. මම අද මේ ස්ට්‍රැටජි එකෙන් ට්‍රේඩ් 10ක් දානවා 4ක් වින් කරනවා. ඒ වගේම ඩොලර් 6ක් ප්‍රොෆිට් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු මේ 6 හොයාගන්න පුළුවන් වේද කියලා අද මේ අපි කතා කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන්. මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා වගේ මේ ස්ට්‍රැටජි එක ටිකක් අමාරුයි. හරි. ඒ නිසා හොඳ කල්පනාවෙන් මේ වීඩියෝ එක බලන්න ස්කිප් කරන්න නැතුව මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ Telegram group එකට join වෙලා හරි ඒක link එක අපේ description එකේ දාලා තියෙනවා comment section එක පාවිච්චි කරලා හරි තියෙන ප්‍රශ්න ටික අනිවාර්යයෙන්ම අහන්න. හරි. මේ විදිහට අපේ basic setup එක හදාගත්තට පස්සේ ඔයා එන්න ඕනේ LDP analyzer එකට. මේ LDP analyzer එක මොකක්ද කියලා දන්නේ නැත්නම් අපේ කලින් වීඩියෝස් වල දාලා තිබ්බා. බලන්න LDP analyzer එක. මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඔයාට පුළුවන් LDP analyzer එකට යන්න ඒ link එක පාවිච්චි කරලා. හරි. මේ ස්ට්‍රැටජි එකේ මම LDP analyzer එකට යන්න කලින් මේ ස්ට්‍රැටජි එකේ වැදගත් වෙන දේවල් කීපයක් තියෙනවා. හරි. පළවෙනි එක තමයි. හරි. මේකෙදි වැදගත් වෙන පළවෙනි එක තමයි color එක. මොකේ color එකද? හරි. color එක. මොකේ color එකද? මෙන්න මේ last digit එකේ color එක අපිට වැදගත් වෙන. color එක මොනවද වෙන්න පුළුවන්? මේකේ තියෙන විදිහට color එක red වෙන්න පුළුවන්. දැන් Deriv එකේ නම් කොළ පාටින් පෙන්නන්නේ, LDP analyzer එකේ නිල් පාටින් පෙන්නන්නේ. මම හින්දා නිල් පාට දාගන්නම්. color එක වෙන්න පුළුවන්, රතු පාට වෙන්න පුළුවන්, අය blue color. නිල් පාට වෙන්න පුළුවන් color එක. හරි. ඊළඟට දෙවෙනි එක. දෙවෙනි එක මේකේ නම්බර් එක even ද odd ද කියලා බලන්න ඕනේ. හරි. even ද odd ද. එහෙනම් දෙවෙනි එක බලන්න ඕනේ මේකේ නම්බර් එක even නම්බර් එකක්ද odd නම්බර් එකක්ද කියලා බලන්න ඕනේ.
හරි මේක කොහොමද බලන්නේ කියලා මම කියලා දෙන්නම්. ඔත්තේ සංඛ්‍යාවක්ද ඉරට්ටේ සංඛ්‍යාවක්ද? even කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාව. odd කියන්නේ ඔත්තේ සංඛ්‍යාව. හරි? ඊළඟට තුන්වෙනි එක තමයි මේකේ එන numbers වල වෙනස. මේකේ numbers වල වෙනස කියලා කියපුවාම මෙන්න මෙහිමයි වෙන්නේ. උදාහරණයක් විදිහට හිතන්න last digit එක දැන් 1 ඇවිල්ලා තියෙනවා. ඊළඟට 5 එනවා. හරි last digit එක 1 ඇවිල්ලා 5 ඇවිල්ලා තියෙනවා. 1 ඇවිල්ලා 5 එනවා නම් මොකද වෙලා තියෙන්නේ? 1 ඉඳන් 5ට මොකද වෙන්නේ? අඩුද වෙන්නේ වැඩිද වෙන්නේ? වැඩි තමයි වෙන්නේ. හරි. එහෙනම් අවසාන ඉලක්කම් දෙක අතර වෙනස අඩු වෙනවද වැඩි වෙනවද? දැන් උදාහරණයක් විදිහට 5 ඇවිල්ලා එක આવොත් 5 එනවා ඊළඟට 1 එනවා. එතකොට මොකද වෙලා තියෙන්නේ? එතකොට අඩු තමයි වෙලා තියෙන්නේ. හරි. එහෙනම් අඩු වෙනවද වැඩි වෙනවද කියලා අපිට බලන්න ඕනේ. හරි. අඩු වෙනවද වැඩි වෙනවද කියලා බලන්න ඕනේ. හරි. එතකොට මේකෙදි කලර් එක අපිට බලන්න ඕනේ. කලර් එක රතු පාටද නිල් පාටද කියලා අපි හොඳට මතක තියාගන්න ඕනේ. ඒ වගේම තමයි මේ අවසාන ඉලක්කම even number එකක්ද odd number එකක්ද ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ටේ සංඛ්‍යාවද කියලා බලන්න ඕනේ. ඊට පස්සේ මේ අවසාන ඉලක්කම් වලට එන numbers වල වෙනස වැඩිවීමක්ද අඩුවීමක්ද කියලා බලන්න ඕනේ. හරි. ඔන්න ඔය දේවල් ටික මේකෙදි අපි බලන්න ඕනේ. නිසා ඒක හොඳට මතක තියාගන්න. මේ හැම දෙයක්ම බලලා තමයි මේකෙන් අපි ට්‍රේඩ් කරන්නේ. හරි. මම දැන් යනවා LDP ඇනලයිස් එකට. මම කලින් මතක් කරා වගේ මේකේ link එක description එකේ දාලා තියෙනවා ඔයාලට ගන්න පුළුවන්. හරි. මම මේකේ කරන හැටි අර Windows 2කට ගන්න කලින් කරලා පෙන්නන්නම් කොයි වගේද මේක අපි බලන්නේ කියලා. හරි. දැන් මෙතන ගත්තාම මම කිව්වා මේකේ මුලින්ම බලන්න ඕනේ කලර් එක. හරි. ඒ කියන්නේ රතුද නිල්ද? මේකේ කලර් එක බලන්නේ මෙන්න මේ විදිහට. දැන් මෙන්න මෙතන ගත්තාම මේ අවසාන ඉලක්කම් දෙක. මේකේ අනිවාර්යෙන් මෙන්න මේ අවසාන ඉලක්කම් දෙක තමයි ඔයා බලන්න ඕනේ. ඉලක්කම් දෙකම බලන්න ඕනේ. හරි. අවසාන ඉලක්කම් දෙක. දැන් මෙතන ගත්තාම මේ අවසාන ඉලක්කම් දෙක මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ විදිහට තමයි එන්න ඕනේ. අවසාන ඉලක්කම් දෙක. හරි. අවසාන ඉලක්කම් දෙක මොකද වෙලා තියෙන්නේ? 1 ඇවිල්ලා 5 ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේ දෙකම රතුයි. එහෙනම් පළවෙනි කන්ඩිෂන් එක තමයි මේකේ කන්ඩිෂන් තුනක් තියෙනවා මම කිව්වා. පළවෙනි කන්ඩිෂන් එක තමයි එකම කලර් එක එන්න ඕනේ මෙන්න මේ ඉලක්කම් දෙකේම. හරි. කලර් එක. හරි. කලර් එක එන්න ඕනේ. ඔන්න ඒක හරි. ඊළඟට මේ අවසාන ඉලක්කම් දෙක එකම කැටගරි එකේ තියෙනවා. මොකද්ද මේ කැටගරි එක මම කලින් කිව්වා? even ද odd. 1යි 5යි තමයි දැන් මේ අවසාන ඉලක්කම් දෙක විදියට ඇවිල්ලා තියෙන්නේ. 1යි 5යි කියලා කියන්නේ මොන නම්බර් එකක්ද? දෙවෙනි කන්ඩිෂන් එකත් හරි. මොකද්ද? මේ දෙකම odd. මේක දෙකම even ඇවිල්ලා තිබ්බොත් ඒත් අපිට ගන්න පුළුවන්. ඔන්න odd. දෙවෙනි කන්ඩිෂන් එකත් හරි. තුන්වෙනි කන්ඩිෂන් එක මොකද්ද? තුන්වෙනි කන්ඩිෂන් එක අපි බලන්න ඕනේ. මේක බලලා තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. මේ දෙක ඇවිල්ලා තියෙනවා නම් අපි තුන්වෙනි එක උත්තරේන පැත්තට ට්‍රේඩ් එක ගන්නවා. එකේ ඉඳලා 5 වෙනකන් තමයි ගිහිල්ලා තියෙන්නේ. එකේ ඉඳලා 5ට වෙනකන් ගිහිල්ලා තියලා කියන්නේ මොකද්ද? එකට වඩා 5 වැඩි. එහෙනම් වැඩි තමයි වෙලා තියෙන්නේ. එහෙනම් මෙතනදී වා ගන්නවා ට්‍රේඩ් එකක් ප්‍රයිස් එකක්. මෙතනදිවා රයිස් ට්‍රේඩ් එකකට එන්ට වෙනවා. මේක තේරුණාද කොහොමද? ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න සහ දෙපාරක් තුන් පාරක් හරි බලන්න. මෙන්න මේ විදිහට මුලින්ම බලන්න ඕනේ එකම කලර් එක ඇවිල්ලා තියෙනවා. හරි. 1යි 5යි රතු පාටයි. එහෙනම් එකම කලර් එක ඇවිල්ලා තියෙනවා. ඒක ඕකේ. ඊළඟට මේ දෙකම එකම කැටගරි එකේ. මොකද්ද කැටගරි එක? odd numbers. 1 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක්, 5 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක්. එහෙනම් ඒකත් හරි. එහෙම හරිනම් ඔයා බලනවා මේ දෙක අතර වෙනස අඩුද වෙලා තියෙන්නේ, වැඩිද වෙලා තියෙන්නේ. 1 ඉඳලා 5ට කියන්නේ වැඩි තමයි වෙලා තියෙන්නේ. එහෙනම් වැඩි වෙලා නම් ඔයා මොකද කරන්නේ? රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. මම දැන් එක්සැම්පල් ටිකක් අරගෙන ඔයාලට පෙන්නන්නම්. හරි? හරි. දැන් මෙතන බලන්න. එකම කලර් එක හරි.
හැබැයි 2යි 7යි කියලා කියන්නේ 2 කියන්නේ ඉරට්ට සංඛ්‍යාවක් ඊවන් නම්බර් එකක් 7 කියන්නේ ඔත්තේ සංඛ්‍යාවක් ඔඩ් නම්බර් එකක්. එහෙනම් කැටගරි එක වැරදි. එහෙනම් මෙතනදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. අපි බලමු. ඔන්න 0.2. මෙතන අපිට ගන්න පුළුවන් ද ට්‍රේඩ් එක. 0 කියන්නේ ඉරට්ට සංඛ්‍යාවක් 2 කියන්නේ ඉරට්ට සංඛ්‍යාවක්. ඒ වගේම තමයි මේ පාට දෙකම මොන පාටද? රතු පාටයි. එහෙනම් කැටගරි එකත් හරි කලර් එකත් හරි. එහෙනම් 0 ඉඳලා 2ට යනකොට මොකද වෙලා තියෙන්නේ? 0 ඉඳලා 2 කියන්නේ මොකද වෙලා තියෙන්නේ? ප්‍රයිස් එක එහෙම නැත්නම් මේ දෙක අතර වෙනස වැඩි වෙලා තියෙන්නේ. 0 1 2 කියන්නේ ඉහළට තමයි ගිහිල්ලා තියෙන්නේ ප්‍රයිස් එක. මේ ලාස්ට් ඩිජිට් එක. එතකොට මොකද කරන්නේ? ඔයා මෙතනදී ප්‍රයිස් ට්‍රේඩ් එකක් එහෙම නැත්නම් හයර් ට්‍රේඩ් එකක් ගන්නවා. හරි. තව එක්සැම්පල් එකක් බලමු. ඔන්න 4 9 පාට දෙකක්. එහෙනම් අපි ගන්නෙ නෑ. 1 3 පාට දෙකක් ගන්නෙ නෑ. 4 7 පාට දෙකක් ගන්නෙ නෑ. ඔන්න 1 රතු පාට එක ආවා. රතු පාට 4 ගන්න බෑනේ. නිල් පාට 9 ආවා. නිල් පාට 2 ගන්න බෑ. මොකද ඊවන් ඔඩ්. 1 1 ආවා. මෙන්න මේ වගේ තැනකදී ඔන්න 1 9 ආවා. මෙතන මොකද වෙලා තියෙන්නේ? දැන් මෙන්න මේ වගේ ආවොත් 1 1 මේ වගේ තැනකදී අපිට ගන්න බෑ. මොකද මේ දෙක අතර වෙනසක් නැහැනේ. අඩු හෝ වැඩි වෙන්න වෙනසක් නැහැ. එහෙනම් මේ වගේ තැනකදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මෙතනදී මොකද වෙලා තියෙන්නේ? මේ අවසාන ඉලක්කම් දෙක ගත්තොත් මේ දෙක අපිට ගන්න පුළුවන්ද? ගන්න පුළුවන්. මේ පාට දෙකම එක පාට. නිල් පාටින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට අංක දෙකම ඔඩ් නම්බර්ස් ඔත්තේ සංඛ්‍යා. එන එකත් හරි. ඊළඟට 1 ඉඳලා 9ට යනකම් කියලා කියන්නේ මොකද වෙලා තියෙන්නේ? අඩුද වෙලා තියෙන්නේ වැඩිද වෙලා තියෙන්නේ? වැඩි තමයි වෙලා තියෙන්නේ. එහෙනම් මොකද ගන්න ට්‍රේඩ් එක? රයිස් ට්‍රේඩ් එකක් ඔයා ගන්නවා. හරි. දැන් අපි මේකෙන් ට්‍රේඩ් කීපයක් දාමු. මේ විදිහට හදාගත්තට පස්සේ මෙතන අපි සිලෙක්ට් කරලා තියෙන volatility 100 index මෙතනත් අපි volatility 100 index එක සිලෙක්ට් කරගන්න ඕන. මේක ගොඩාක් වැදගත් දෙයක්. ඔන්න මම 100 index එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන මෙන්න මේ Deriv market LDP analyzer කියන එක උඩ mouse එකෙන් ක්ලික් කරගෙන පහළට drag කරගන්න. මෙන්න එහෙම drag කරාට පස්සේ මේක වෙනම window එකකට මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මේක මේ පැත්තෙන් තියාගන්න. ඊළඟට මේකත් මේ වගේ window එක පොඩි කරගෙන මේ විදිහට තියාගන්න. අපි දැන් බලන් ඉඳලා මේක ට්‍රේඩ් කීපයක් ගමු. ඔන්න 7 ගන්න බෑ. 7 8 ගන්න බෑ. බලන් ඉමු. ඔන්න 9 ගන්න බෑ. 4 1 ගන්න බෑ. පාට වෙනස්. 7 2 ගන්න බෑ. 2 4 2 4 කියන්නේ even numbers. එහෙනම් මම මෙතනදී ට්‍රේඩ් එක ගන්නවා. higher ට්‍රේඩ් එකක්. අපි බලමු. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක අපි දැම්මා. ඒ ට්‍රේඩ් එක මෙතනදී වින් කරා. ඊළඟට 2.08න් තමයි ගන්න තියෙන්නේ. බලන් ඉඳලා 2.08න් ගමු අපේ දෙවෙනි ට්‍රේඩ් එක. හොඳට බලන් ඉන්න. 4 6 ගන්න බෑ. 6 ගන්න බෑ. 1 6 ගන්න බෑ. 6 7 ගන්න බෑ. 7 5 7 ඉඳලා 5ට එනකොට මොකද වෙලා තියෙන්නේ? ප්‍රයිස් එක අඩු වෙලා තමයි තියෙන්නේ නේ. 7 ඉඳන් 5 වෙනකන් කියලා කියන්නේ අඩුවීමක් තමයි අපිට පෙන්වන්නේ. අපි ගත්ත මෙතන ට්‍රේඩ් එක බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. කලබල වෙන්න එපා. එක එන්ට්‍රි පොයින්ට් එක මිස් වුණාට හදිස් වෙලා ට්‍රේඩ් එක දාන්න යන්න එපා. මොකද හෙමින් ඔයාලට දාන්න පුළුවන්.
1.2 තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මේ විදිහට අපි ඩොලර් 5ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. 1.2. හරි. හරි 1.2 මම දාගත්තා. අය බලන් ඉමු අපේ එන්ට්‍රි එක ගන්න ඕන 4 5 ගන්න බෑනේ. අය බලමු 4 1 ගන්න බෑ 1 1 ගන්න බෑ 1 3. හරි 1 3 කියලා කියන්නේ odd numbers 1 ඉඳන් 3 වෙනකන් කියලා කියන්නේ වැඩි වෙනවා. එහෙනම් අපි මෙතනදී higher trade එකකට enter වුණා. හරි ඔයාලට පේනවා ඔන්න ඒ trade එකත් අපි win කරා. එහෙනම් result එක විදිහට මෙතන trade එක win කරා කියන එක අපි දාගන්න. මම හිතනවා දැන් ඔයාලට මේක තේරෙන්න ඇති. හරි. ඉතින් ඔන්න 5.99ක්. ඉතින් මට ඩොලර් 6ක් නේ ඕන උනේ. ඊළඟ ට්‍රේඩ් එක 7.28න් තමයි දාන්න තියෙන්නේ. අපි දන්නවා 7.28න් ට්‍රේඩ් කරන්න බෑනේ. මට ඩොලර් 6යි ඕන උනේ. 5.99ක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මගේ ප්‍රොෆිට් එක achieve වෙලා තියෙනවා. එහෙනම් ආයෙ මම බොරුවට දඟලන්නවත් ට්‍රේඩ් කරන්නවත් යන්න අවශ්‍ය නැහැ. මොකද මට මගේ ප්‍රොෆිට් එක ඇවිල්ලා තියෙන නිසා 1.1ක් මදි. ඒක මදි වුණා කියලා මට ඒක හෙව්වා කියලා මට මොනවත් වැඩිපුර හම්බ වෙන්නෙත් නැහැ. හෙව්වේ නැහැ කියලා මට මුකුත් නැති වෙන්නෙත් නැහැ. ඒ විදිහට හිතන්න හැම වෙලෙම පොඩි amount එකක් හරි මදි වෙලා නවත්තන්න වුණොත් එමෙ හිතන්න. ඔක හෙව්වා කියලා වාට සතර මහා නිදානේ පහළ වෙන්නෙත් නැහැ. ඔක හෙව්වේ නැහැ කියලා වාට සියලු දේම නැති වෙන්නෙත් නැහැ. හැබැයි ඔක හොයන්න ගිහිල්ලා වාට සමහර දේවල් නැති වෙන්න chance එක තියෙනවා. නිසා ඒ අවදානම ගන්න අවශ්‍ය නැහැ. මෙතනින් වා නවත්තලා දාන්න. හරි. අපි අපේ ටාගට් එක achieve කරා. මම ආපහු ඔයාලට කියන්නම් මේකෙදි entry එකක් ගන්න විදිය. ඔයා මුලින්ම බලන්න ඕනේ අවසාන ඉලක්කම් දෙක. දැන් මෙතන ගත්තාම මොකද වෙලා තියෙන්නේ? අවසාන ඉලක්කම් දෙක ඇවිල්ලා බිංදුව ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ පාට දෙකම රතු පාටයි. දෙකම ඉරට්ට සංඛ්‍යා even numbers. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? දෙකේ ඉඳලා බිංදුව වෙනකන් price එක මොකද වෙලා තියෙන්නේ? අඩු තමයි වෙලා තියෙන්නේ. එහෙනම් මෙතනදී ඔයා call trade එකක් තමයි ගන්න ඕනේ. හරි. තව එක තැනක් බලමු අපි. බලන්න බිංදුව 7 බෑනේ. බිංදුව 9 ගන්න බෑ. 9 6 ගන්න බෑ. 6 ගන්න බෑ. සමානයි ඔන්න 6 8. මෙතන මොකද වෙලා තියෙන්නේ? දෙකම රතු පාටයි. ඒ වගේම තමයි මොකද්ද? දෙකම ඉරට්ටේ. එහෙනම් confirmation දෙකම හරි. 6 ඉඳලා 8 වෙනකන් කියලා කියන්නේ 6 7 8. එහෙනම් price එක වැඩි වෙලා last digit එකේ. එහෙනම් මොකද කරන්නේ? ඔයා මෙතනදී price trade එකක් දානවා. market එක ඉහළට යනවා කියලා. ඔන්න ඔය විදිහට තමයි මේ strategy එක කරන්නේ. මං හිතනවා මේක ඔයාට හොඳට තේරෙන්න ඇති කියලා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ comment section එකේ comment කරන්න. ඒ වගේමයි Telegram group එකට join වෙලා මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් දාන්න. මම හිතනවා මේක මට පුළුවන් උපරිමයෙන් ඔයාලට කියලා දුන්නා කියලා. හරි. එහෙනම් අදට අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. ඉතින් තාම ඔයා අපි subscribe කරලා නැත්නම් මතක් කරනවා දැම්ම subscribe button එක click කරලා අපේ අනිත් videos බලන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙනකන් ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck කියලා අපි wish කරනවා. All the best.